සුබ දවසක් යාළුවනේ හැමෝටම. අද මං ඉන්නේ හරි අපූර්ව තැනකට ඇවිල්ලා ඉන්නේ. ඔයාලට මේ වටපිටාව පේනවනේ. මේ තමයි අම්බලන්තොට රිදියගම වැව. බලමු පොඩි රවුමක් ගිහිල්ලා කොහොමද කියලා මේකේ සුන්දරත්වය. බලන්න මේ තියෙන ලස්සන පරිසරය. ඔය ඈතින් පේන්නේ ඔරු තුටුපොළ. ඒ වගේම වැවක් මහා සාගරයක් වගේ කොනක් පේන්නේ නැති විදියටම තියෙනවා. බලන්න මේ වගා බිම් වලට වතුර ගන්න දාපු බට. මේ පැත්තේ අර කානුව විදියට කපලා බට දාලා තියෙන්නේ. මේ බලන්න මේ සිප්පි කටු හරියට මුහුදු වෙරළකට ගියා වගේ. බිලි කටු චුටි චුටි බෙල්ලෝ. මේ වගේ ලස්සන සුන්දර තැනක් තමයි මේ රිදියගම වැව කියන්නේ. බලන්නකෝ ඒ අපූර්ව. නිකන් මුහුදු රැල්ල වගේ හුළඟට රැල්ල එනවා. ඉතින් යාළුවනේ ඔන්න ඔහොම තමයි රිදියගමේ වැවේ වටපිටාව. මම ඉන්නෙත් ඒ වගේම ලස්සන තැනක. මේත් වැව අයිනේ. බලන්නකෝ ගස් ටික. මේ තියෙන්නේ වැව. මාරම කූල් ස්පොට් එකක් මෙතන. ඉතින් මම මේ පේජ් එකේ දාන පළවෙනි වීඩියෝ එක, මගේම වීඩියෝ එකක් දාන පළවෙනි එක. මේක පුළුවන් අය ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරන්න. පුළුවන් අය ෆලෝ කරන්න මගේ පේජ් එක. අපි ඉස්සරහට තව වීඩියෝ වලින් හම්බ වෙමු. සුබ දවසක් හැමෝටම.